හැම දෙනාටම ආයුබෝවන්. ශ්‍රී ලංකා පොලිසිය විසින් නිවේදනයක් නිකුත් කරනු ලැබුවා. ඔබ විසින් දේපලක් කුලියට හෝ බද්දට දීමෙන් පසු එම බදුගත් පාර්ශ්වය පිළිබඳ විස්තර ළඟම ඇති පොලිස් ස්ථානයට දැනුම් දෙන්නට කියා. propertymanagement.lk අප සතු එමෙන්ම අප විසින් පරිපාලනය කරන දේපළ සියල්ලක්ම බද්දට දීමට පෙර අදාළ බදු ගන්නා පාර්ශ්වය පිළිබඳව අපටම ආවේණික වූ පසු විපරමක් සිදු කරනු ලබනවා. එසේ සිදු කිරීමෙන් පසුව බදු ගිවිසුමකට එළඹී පරිශ්‍රය බදු දී මාසයක් ඇතුළත එම දේපළ පිහිටි පොලිස් බල ප්‍රදේශයේ අපි මේකට කියන මේ තියෙන්නේ 76 පෝරමය අපිට පේනවා ඇති මේ ඔබට ලබා ගන්නට පුළුවන් ප්‍රජා පොලිස් ඒකකයෙන්. මේ කොටසක් ඔබ විසින් දේපළ හිමි ඔබ විසින් ඒ වගේම දේපළ බද්දටගත් පාර්ශ්වය විසින් පිරවිය යුතුයි. මේ පුරවා මේ පිරවීමෙන් අනතුරුව මතක ඇතුව ඡායා පිටපතක් ලබා ගන්න. ඔබ මේ පොලිස් ස්ථානයට බාර දෙන විට අර මා කියපු ඡායා පිටපතේ ඒ බාර දුන් නිලධාරීවරයා හෝ නිලධාරීවරියගේ නම අංකය සටහන් කර ගැනීමට අමතක කරන්නට එපා. බොහොමත්ම ස්තුතියි.